ඉතින් යාළුවනේ වෙනද වගේ මදත් මේවා එකතු වෙලා ඉන්නේ JL Labs මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් බලමු මෙන්න මේ Node MCU ESP8266 Node MCU board එක Arduino IDE එක හරහා කොහොමද ප්‍රෝග්‍රෑම් කරගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මම Node MCU ESP32 board එක සහ Node MCU ESP8266 කියන මෙන්න මේ බෝඩ් වර්ග දෙකටම කෝඩ් එක අප්ලෝඩ් කරන විදිහ කොහොමද කියලා දෙනවා. ඉතින් මේ Node MCU බෝඩ් ගත්තාම වෙළඳ පොලේ විවිධ මිල ගණන් යටතේ විවිධ වර්ගයේ බෝඩ් අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි මේ Node MCU බෝඩ් මිලදී ගන්නකොට විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ මේකේ තියෙන USB interface chip IC එක ගැන. ඉතින් මේ Node MCU බෝඩ් ගත්තාම USB interface chip IC එක වර්ග දෙකකින් එනවා CP21.2 chip IC එක සහ C34.0 කියන chip IC එක එන Node MCU බෝඩ්. ඉතින් මේ බෝඩ් වර්ග දෙක අපිට ගොඩක් සාර්ථකව ප්‍රොජෙක්ට් කරගන්න පුළුවන් CP21.2 chip IC එක තියෙන Node MCU බෝඩ් වලින් තමයි. ඉතින් ඔය Node MCU බෝඩ් මිලදී ගන්නවා නම් මේක පිළිබඳව පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. හරි අපි දැන් බලමු මේ Node MCU බෝඩ් එකට අදාළ USB interface drivers කොහොමද අපි download කරගන්නේ කියලා. ඉතින් මේකේ drivers වලට අදාළ links මම jilabs.mage website එකේ මම දාලා තියෙනවා. වීඩියෝ එක පල්ලෙහා description එකේ මම links දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ links වලින් ගිහිල්ලා website එකට ගිහින් ඒ drivers download කරගන්න. ඉතින් මගේ site එකේ දාලා තියෙන Node MCU සිංහල tutorial දෙවනි වීඩියෝ එකට ආවහම ඒකේ පල්ලෙහාට ආවහම මේ ආකාරයට මම දාලා තියෙනවා links 3ක්. ඉතින් මේ පළවෙනි link එකෙන් තමයි drivers අපි download කරගන්නේ. Silicon Labs website එකට ගියාම අපිට පුළුවන් මේ ආකාරයට downloads click කරාම අපිට අදාළ drivers එක download කරගන්න. මම පාවිච්චි කරන්නේ Windows හින්දා මම මේ පළවෙනි link එකෙන් click කරලා drivers මේ ආකාරයට download කරගන්නවා. ඉතින් ඒ වගේම තමයි මම මෙතන කෙලින්ම direct download වෙන්න link එකක් දාලා තිනවා මේ දෙවෙනි link එකෙන්. ඔයාලට පුළුවන් මේක click කරාම එකපාරම අදාළ drivers download කරගන්න. ඉතින් අපි මෙහෙම download කරාම අපිට download වෙන්නේ zip file එකක්. ඉතින් ඔයාගේ machine එකේ zip file open කරන්න මොකක් හරි software එකක් නැත්නම් ඔයාලට පුළුවන් මේ මම දාලා තියෙන තුන්වෙනි link එක click කරලා WinZip software එක මෙතනින් download කරගන්න. මේක download කරගත්තාම ඔයාලට මේ zip file එක open කරගන්න පුළුවන්. හරි එහෙනම් අපි දැන් අපි download කරගත්තු drivers එක අපි install කරමු මේ ආකාරයට. මම මේ ආකාරයට zip file එක open කරගන්නවා. ඉතින් මගේ machine එක 64 bit machine එකක් හින්දා මම මේ 64 bit එකට අදාළ setup එක මේ ආකාරයට double click කරලා install කරගන්නවා. ඊට පස්සේ මේ ආකාරයට next click කරලා ඔයාලට install කරගන්න පුළුවන්. ඉතින් මගේ computer එකට මම කලින් මේක install කරලා තියෙන හින්දා මෙතන ready to use කියලා තමයි පෙන්නන්නේ. ඉතින් මම ඒක finish click කරගන්නවා. හරි. දැන් අපි මේ CP21.2 chip IC එකට හරියන drivers install කරගෙනයි තියෙන්නේ. හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ Node MCU board Arduino IDE එකට enter කරගන්න එක. ඉතින් මේකට මුලින්ම අපි Arduino IDE එක මේ ආකාරයට open කරගන්නවා. ඉතින් ඔය Arduino setup එක install කරලා නැත්නම් මුලින්ම Arduino setup එක install කරගන්න. ඉතින් මගේ channel එකේ මුලින් මම videos කරලා තියෙනවා Arduino install කරගන්න කොහොමද කියලා. ඔයාලට පුළුවන් මේ videos බලලා Arduino setup එක install කරගන්න. හරි මේ ආකාරයට අපි මුලින්ම Arduino IDE එක open කරගෙන මේකේ files වලට ගිහින් මේ යට තියෙන preference වලට ගියාට පස්සේ මේ වගේ tab එකක් open වෙයි. ඉතින් මේ preference වල තියෙන මේ යට තියෙන additional board manager URL කියන තැනට මෙතනට URL code එකක් අපි ගෙනල්ලා දාන්න ඕනේ. මේකට දාන්න ඕන code එක මගේ අර jlabs.tech website එකේ web post එකේ මම additional board manager URL කියලා මෙතනින් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ code එක මේ ආකාරයට copy button එක ඔබලා copy කරගෙන මෙතනට ගෙනල්ලා
පේස්ට් කරන්න. ඉතින් කීබෝඩ් එකේ control V අකුර ගැහුවාම මේ ආකාරයට පේස්ට් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ URL එක මේ ආකාරයට පේස්ට් කරගෙන OK බටන් එක දෙන්න. හරි ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ tools වලට ගිහිල්ලා මෙතන තියෙන boards වලට යන්න. board වලට ගිහිල්ලා මේ board manager කියන එක click කරන්න. ඉතින් මේක අප්ඩේට් වෙන්න පොඩි වෙලාවක් යනවා. හරි ඊට පස්සේ මෙතන search bar එකේ ඔයාලට කරන්න තියෙන ESP8266 කියලා ගහන්න. ඉතින් මේ ආකාරයට ESP8266 කියලා search කරාම ඔයාලට මේකට අදාළ drivers පෙන්නයි මෙතන එක ඔයාලට මේ ආකාරයට install button එක click කරලා install කරගන්න පුළුවන්. මට install කරන්න දෙන්න නැහැ මම කලින් install කරලා තියෙන ඉඳන් මෙතනින් මේ ආකාරයට install කියලා වැටෙනවා. ඉතින් ඔයා භාවිතා කරන්නේ ESP32 board එකක් නම් ඔයාලට තියෙන මේ ආකාරයට මෙතන search එකේ ESP32 කියලා search කරන්න. එතකොට ESP32 board එකට අදාළ drivers මෙතන පෙන්නයි. board drivers වල බලන්න මේ ආකාරයට install button එක click කරලා install කරගන්න. මේකත් මට install කරන්න දෙන්නේ නැහැ මම කලින් install කරලා තියෙන නිසා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ ආකාරයට close button එක ඔබලා මේක close කරගන්න. හරි අපි දැන් board එකට අවශ්‍ය board drivers උත් install කරගෙන ඉවරයි. දැන් අපිට පුළුවන් මේ Arduino IDE එකේ code එක ලියාගෙන අපිට මේ Arduino IDE එක හරහා NodeMCU board එකට program එක upload කරන්න. ඉතින් මම sample code එකක් upload කරලා පෙන්නන්නම්. මුලින්ම files වලට ගිහින් examples වලට ගියාට පස්සේ අපිට examples code ගන්න පුළුවන්. මම ESP8266 board එක පාවිච්චි කරන හින්දා මම ESP8266 board එක select කරගෙන මෙන්න මේ blink කියන code එක ඊට පස්සේ අපිට කරන්න තියෙන මේ tools වලට ගිහින් අපි පාවිච්චි කරන NodeMCU board එක අපි හරියට select කරගන්න ඕනේ. ඉතින් මම පාවිච්චි කරන්නේ NodeMCU ESP8266 ESP12E කියන මෙන්න මේ module එක තියෙන board එක මම ඒක select කරගන්නවා. ඊට පස්සේ මේ board එකට හරියන port එක අපි හරියට select වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ ආකාරයට upload button එක click කරලා board එකට code එක upload කරගන්න. ඉතින් මේ ආකාරයට run uploading කියලා වැටෙයි. ඔයාලට පේනවා ඇති NodeMCU board එකේ inbuilt වෙන මේ ආකාරයට තියෙන LED එක blink වෙන විදිහ හරියට code එක upload වුණාම මේ ආකාරයට inbuilt වෙන LED bulb එක blink වෙයි. ඉතින් ඔයා පාවිච්චි කරන්නේ NodeMCU ESP32 board එකක් නම් මේ tools වලට ගිහින් හරියට ESP32 board එක මේ ආකාරයට select කරගන්න. ඉතින් මේ ESP32 develop module එක click කරලා ඔයාලට පුළුවන් ESP32 board එකකට code එක upload කරගන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක මොන හරි ගැටලු තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම තමයි අද වීඩියෝ එක හොඳයි නම් තවත් යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.